දැන් රතු ලයිට් එක පත්තු වෙනකොට වාහනයක් එළවන් යද්දි රතු ලයිට් එක පත්තු වෙනකොට මොකද කරන්නේ? නවතින්න ඕනේ. යන්න බෑ. බෑ පිස්සුද? ගියොත් දඩ ගන්නවා. උසාවි වුණත් දාන්න. නැත්තම් දන්නේ නැද්ද? ඒක හොඳ. උඹ ඒක හොඳටම දන්නවා. හොඳට දන්නවා. රතු ලයිට් එක පත්තු වුණාම යන්න බෑ. යන්න බෑ. දැන් එහෙනම් උඹ ගියේ. දැන් රතු ලයිට් එක පත්තු වෙලා තියෙද්දි ඇයි ගියේ? තමුසේ දැක්කේ නැද්ද රතු ලයිට් එක පත්තු වෙලා තියෙනවා? දැක්කා සර්. දැක්කා. දැක්කා. දැක්කා නම් මිනිහෝ ගියේ. රාළහාමි ඉන්නවා දැක්කේ නෑ. රාළහාමි ඉන්නවා දැක්කනම් මේ පැත්ත පලාතකින් නෑ සර්. ඇත්තද? උසාවි කෙලින්. අනේ එහෙම කරන්න එපා. නෑ, කතා කරන්න එපා. අනේ එහෙම කරන්න එපා සර්. අනේ එහෙම කරන්න එපා සර්. අනේ එහෙම කරන්න එපා සර්. එහෙම කරන්න එපා කියන්නේ. අපි මේ ඇයි සර් අනේ මේක මං පොඩි මිනිහෙක් නේ සර්. මං පොඩි මිනිහෙක් සර්. ආ මේ පොඩි මිනිහෙක් සර් අහලා තියෙනවද? මොකද්ද? වැරදි කිරීම මනුස්ස ගතියයි. සමාව දීම දේව ගතියයි. සර් කැමති නැද්ද මේ පොඩි මිනිහා කරපු වරදට සමාව දීලා සර්?